ලස්සනයි ඉතින් ලස්සනයි කියන්නේ කියන වචන නෑ ලස්සනටම කිව්වා අර නිරෝෂා කිව්වා වගේ සමානම හරිම ලස්සන වොයිස් එකක් තියෙන්නේ මොකද මමත් මේ ගීතයට හුඟක් ආස කරපු ගීතයක් මේක මම ගායනා කරලා තිනවා ඉතින් මට ඉතින් ඇත්තටම මම කියනවා වගේම දැනුණා ඒක පොඩි කොටසක් දෙන්නත් එක්කම කියනවාද දෙන්නත් එක්කම එකතු වෙලා පොඩි කැලලක් කියමු ආ එනවාද මේ පැත්තට අද නිදහසේ අපි මේ වගේ අවස්ථා ඉතින් අපිට දුර්ලභයිනේ නා උපරිමයක් ගන්න ඕනේ අපි Thank you. What was the name?